මේ කණු හතරක් තියෙනවා ඔබලා දකිනවා ඇති. මේ කණු හතරේ ඉඳන් මේ බටහිර දොරටුව මේ විදිහට තමයි පේන්නේ. මේ මෙතනින් තමයි මේ කියන නාගයින් එනවා කියලා කියන්නේ. මං අද ඔබට කියන්න යන්නේ මේ ඔබට පේනවා ඇති බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටින අනුරාධපුර රුවන්වැලි මහා සෑය. මේ මම දැනට ඉන්නේ මේ බටහිර දොරටුව ඉදිරිපිට. ජනප්‍රවාදයේ ගොඩක් තැන්වල සඳහන් වෙනවා. ඒ වගේ ගමු කියලා මේ දොරටුවෙන් රුවන්වැලි සෑය වන්දනාමාන කරන්න එන්නේ නාග ලෝකේ ඉඳන් පැමිණෙන නාගයින් කියලා. ඇත්තට මේ දොරටුව වහලා තියෙන්නේ ඒකයි. ඒ නිසා මේ ඒ නාගයින් එනවා කියන තැන ඔබ දැකලා නැතුව ඇති. මේ හිටියා වයසක සීයා කෙනෙක්, එයා ඇස් දෙකටම දැකලා තියෙනවා කිව්වා. මේ නාගයින් ඇවිල්ලා ඒ පොකුණකින් දෝමනය කරද්දි මනුස්ස වේශයකට පෙරලෙනවා. ඊට පස්සේ තමයි ඇවිල්ලා මේ වන්දනාමාන කරන්න කියලා. අපි දැන් පොඩ්ඩක් ඒක බලමු ගිහිල්ලා. මේ බටහිර දොරටුවෙන් ඉස්සරහට යද්දි මේ විදිහට පඩිපෙල් ටිකක් අහු වෙනවා. මේ විදිහට. ඊට පස්සේ මම ඔබට පෙන්වන්නම් රුවන්වැලි සෑය. මේ තියෙන්නේ මේ පඩිපෙල් ටිකේ මේ විදිහට ආවද මේ වගේ දිය අගලක් තියෙනවා. ඒක බහින්න දැන් නම් වතුර පිරිලා තියෙන්නේ. කොහොම හරි යන්න වෙනවා ඒ තැනට පෙන්වන්න. මෙන්න මේ කණු හතරක් තියෙනවා ඔබලා දකිනවා ඇති. මේ කණු හතරේ ඉඳන් මේ බටහිර දොරටුව මේ විදිහට තමයි පේන්නේ. මේ මෙතනින් තමයි මේ කියන නාගයින් එනවා කියලා කියන්නේ දැකලා තියෙනවාලු ඒ සීයා කිව්වේ. මේ මෙතනින් තමයි ඒ දොරටුව තියෙනවා කියලා කියන්නේ. ඒකයි මේ කණු හතරකුත් දාලා තියෙනවා. මේ තැන. මේ මෙතනින් නාගයින් ඇවිල්ලා ඊට පස්සේ මේ පොඩි හඩි පාරක් දිගේ යනවලු මේ අනිත් පොකුණට. ඒ කියන්නේ මේ අඩි පාර දිගේ මේ විදියට යනවලු පොකුණට. මේ පොකුණෙන් ස්නානය කරද්දී තමයිලු මනුස්ස වේශයකට හැරෙනවා කියන්නේ. අපි පොඩ්ඩක් බලමු ගිහිල්ලා ඒක. මෙන්න මේ පොකුණ. මෙන්න මේ පොකුණ පේනවා ඇති. දැන් වතුර පිරීලා හොඳටම. මේ නාගිනේ දොරටුවෙන් ඇවිල්ලා මේ පොකුණෙන් ස්නානය කරද්දී තමයි මනුස්ස වේශයකට හැරෙනවා කියන්නේ. මේ පේනවා ඇති. මෙන්න මේ විදිහට ළඟට නෑ යන්න බෑ, වතුර ගොඩක් පිරලා තියෙන්නේ. ඊට පස්සේ මේ පොකුණෙන් ස්නානය කරලා මනුස්ස වේශයකට මෙයාට පස්සේ නැවතත් ඒ අඩිපාර දිගේ තමයි යනවා කියන්නේ. ඊට පස්සේ ආපහු ඒ අඩිපාර දිගේම ඇවිල්ලා ඒ මනුස්ස වේශයෙන් තමයි මේ නාගයින් එනවා කියන්නේ දැන්. ඒ පොකුණෙන් ආපු ගමන. මෙතනින් යන්න අමාරුයි. ඒ ඇවිල්ලා මේ ඒ දිගේ ඇවිල්ලා මේ පඩි පෙළ ඔස්සේ තමයි මේ තියෙන බටහිර දොරටුව. ඒ ඇවිල්ලා එයාලා තව විශේෂත්වයක් කරනවලු. මේ රුවන්වැලි සෑය වන්දනාමාන කරන්න ඉස්සෙල්ලා පාද දෝවනය කිරීමක් කරනවලු. ඒ පාද දෝවනය කරන තැනත් මම පෙන්වන්නම්. මේකෙන් තමයි එයාලා පාද දෝවනය කරනවා කියන්නේ. මෙන්න මේ ඒකෙන් තමයි පාද දෝවනය කරලා මේ දොරටුවෙන් තමයි එයාලගේ බල සම්පන්න භාවයෙන් ඇතුල් වෙලා ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ඉන්න තවමත් හාස්කම් තියෙන මේ පුදබිම වන්දනාමාන කරන්න මේ නාගයින් පැමිණෙන්නේ කියලා. අපි කතාවත් ඉක්මනට මේ සීයාගේ කතාවත් අපි දානවා. දැනට ඒ සීයා කිව්ව විදිහට තමයි අපි මේ පෙන්නුවේ. මේක පිළිගන්න එක නැති එක ඔබලට බාරයි. ජනප්‍රවාදයේ සඳහන් වෙන කරුණුයි ගම්වාසී කියන දේවලුයි තමයි මේ කිව්වේ. හැමෝම කියන කතාවක් තමයි මේක, නාගයින් වන්දනාමාන කරන්න එනවා කියන එක. ඒ තොරතුරු ටික තමයි අද ඔබලට ගෙන ආවේ. මේක හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් මේ වගේ හාස්කම් පිරි වීඩියෝ ළඟදීම ඔබලට බලන්න අපි දානවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.